ආයුබෝවන් උණුසුම් පුවත් ලබසනින් ගෙනෙන ඔබගේ YouTube channel සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. අල්ලස් කොමිසම විසින් ගොනු කර තිබූ නඩුවකට අදාළව සාක්ෂි දීම සඳහා අමාත්‍ය විජිත හෙරත් මහතා අද කොළඹ මහදිකරණ හමුවේ පෙනී සිටියා. පිරිකා ටෙන්ඩර් පටිපාටියට පටහැනි ලෙස සංවර්ධන ලොතරැයි මණ්ඩලය විසින් ලොතරැයි ප්‍රවර්ධන කටයුතු පෞද්ගලික සමාගම් කිහිපයකට පැවරීම තුළින් රජයට පාඩුවක් සිදු කළා යැයි ප්‍රවර්ධන කටයුතු පෞද්ගලික සමාගම් කිහිපයක් පැවරීම තුළින් රජයට පාඩුවක් සිදු කළා යැයි චෝදනා කරමින් එහිටපු සභාපති චන්ද්‍රවංශ පතිරාජ මහතාට එරෙහිව ඉකුත් යහපාලන රජ සමයේ අල්ලස් විසින් මෙම නඩුව ගොනු කර තිබෙනවා. මෙම නඩුවට අදාළව පැමිණිල්ල ඉදිරිපත් කළ අමාත්‍ය විජිත හෙරත් මහතාට අද දින සාක්ෂි දීම සඳහා අධිකරණය හමුවේ පෙනී සිටින ලෙස නියම කර තිබෙනවා. එහිදී ඉදිරිපත් වූ කරුණු සලකා බැලූ කොළඹ මහාධිකරණ විනිසුරු RSS සපුවිද මහතා සාක්ෂි විභාගයේ පෙබරවාරි මාස 5 වනදා දක්වා කල් දැමුවා. මෙවිරුණු සම්පුවත් ලබසනින් දැනගැනීම සඳහා ඔබගේ YouTube channel subscribe කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න. ඔබට සුභ දවසක්.